ආයුබෝවන් ඔබ එක්වන්නේ ස්වාධින රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගයි. ප්‍රථමයෙන් අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත. මෙකෝගින් ඡන්ද දායකයාට පැයක දිගුවක්. හට වසාගෙන අත් සෝදාගෙන දින 113 කට පසු අකුරු කරන්නට කී තරුවන්. ඔන්දේසි 11කට සිසුන් යටත් කොට විශ්වවිද්‍යාල දොරටුත් ඇරදමයි. රෝ තොරතුරකින් ක්‍රියාත්මක වූවා නම් පාස්කු ප්‍රහාරයක් සිදු වෙන්නේ නැහැ. කොමිසමේදී හෙළිවේ. ජීවිතයක් දවාගත් කුසල් අධිකරණයේදී නොතැවී සිටී. රංජන්ගේ ප්‍රකාශය බැලූ බැල්මිටම අධිකරණයට අපහාසයක් බව විනිසුරු වරුන් තීරණය කළා. නීතිපති ශ්‍රේෂ්ඨාධිකරණයට කියායි. රටට එරෙහි එන්ජීඕ ගැන අලුත් ආණ්ඩුවෙන් නිසි පියවර ගන්න අගමැති මහින්ද සූදානම්. කොරෝනාව පාලනයේ ගෞරවය ටෝකියෝ ජනතාව කොයිකේට ලබා දෙයි. අවධානය දේශීය ප්‍රවෘත්ති වෙත. ඉදිරි මහමැතිවරණයේ ඡන්ද විමසීමේ කාලය පැයකින් දීර්ඝ කිරීමට මැතිවරණ කොමිෂන් සභාව තීරණය කර තිබෙනවා. මහමැතිවරණයේ ඡන්ද විමසීමේ කාලය පෙරවරු 7 සිට පස්වරු 5 දක්වා ක්‍රියාත්මක කිරීමට මැතිවරණ කොමිෂන් සභාව තීරණය කර තිබෙනවා. මීට පෙර සැලසුම් කර තිබුණේ ඡන්ද විමසීම පෙරවරු 7 සිට පස්වරු 4 දක්වා පැවැත්වීමටයි. කොරෝනා ව්‍යසනයේ හේතුවෙන් වසා දමා තිබූ පාසල් අධ්‍යන කටයුතු අද ආරම්භ වුණා. දින 113කට පසු මෙසේ විවෘත කෙරුණේ 5 11 සහ 13 යන ශ්‍රේණි සඳහා පමණයි. COVID-19 ව්‍යසනයේ හේතුවෙන් පසුගිය මාර්තු 13 වනදා සිට සියලු පාසල් දහම් පාසල් හා උපකාරක පන්ති වසා දැමුණා. පසුගිය සතියේදී පාසල් ආරම්භ කිරීමේ පළමු අධීර ක්‍රියාත්මක වුණා. එහිදී පාසල් සඳහා කැඳවනු ලැබුවේ විදුහල්පතිවරුන් ගුරුවරුන් ඇතුළු අධ්‍යන අනධ්‍යන කාර්ය මණ්ඩල සහ පාසල් කළමනාකරණ මණ්ඩල පමණයි. පාසල් කාලසටහන් සෞඛ්‍ය ආරක්ෂිත වැඩපිළිවෙළ සැකසීම සහ පාසල් විෂබීජ හරණයද පසුගිය සතියේදී සිදු කෙරුණා. පාසල් ආරම්භ කිරීමේ දෙවන අදීර යටතේ 11 සහ 13 ශ්‍රේණිවල සිසුන් සඳහා පාසල් කාලයේ ක්‍රියාත්මක වන්නේ උදැසන 7:30 සිට සවස 3:30 දක්වායි. පස්වන ශ්‍රේණියේ දරුවන් සඳහා සුපුරුදු පරිදි 7:30 සිට සවස 1:30 දක්වා පාසල් ක්‍රියාත්මකයි. අද දිනේදී පාසල් දරුවන් පාසල් වෙත පැමිණියේ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුකමනය කරමින්. අධ්‍යාපන අමාත්‍ය ඩලස් සලහපෙරුම මහතාද පාසල් කිහිපයකට ගොස් අධ්‍යන කටයුතු සුවා බැලුවා. මාතර මහින්ද රාජපක්ෂ විද්‍යාලයට ගිය අමාත්‍යවරයා සිසු දරුවන් සමග සුහද කතාබහකද නිරත වුණා. අමාත්‍යවරයා මාතර සුජාතා බාලිකා විද්‍යාලයේ සහ සුජාතා බාලිකා ප්‍රාථමික අංශයේද සංචාරය කළා. දරුවන් සමග සුහද සාකච්ඡාවකින් අනතුරුව අපොස උසස් පෙළ විභාගයේ සම්බන්ධයෙන්ද කරුණු බිමසුවා. අධ්‍යාපන අමාත්‍යංශයෙන් ලංකාවේ විවිධ පාසල් වලට යනවා කිසිදු පාසලකින් මේ දක්වා දරුවන්ට අහිතකර පරිසරයක් තියෙනවා එහෙම නැත්නම් ඒ සෞඛ්‍ය අමාත්‍යංශයත් එක්ක අධ්‍යාපන අමාත්‍යංශය ලබා දීපු මාර්ගෝපදේශවල යම් උල්ලංඝනය කිරීම තියෙනවා කියලා කිසිම තැනක වාර්තා වෙලා නැහැ ඒ නිසා අපිට මෙතනින්දගෙන රටට කියන්න පුළුවන් හැම අම්ම කෙනෙක්ට තාත්තා කෙනෙක්ටම ඔබේ දරුවෝ පාසල තුල සුරක්ෂිතයි पंति විශේෂයෙන්ම සෞඛ්‍ය මාර්ගෝපදේශ සම්බන්ධයෙන් එහිදී අවධානය යොමු කෙරුණා. අද 11 වන ශ්‍රේණිය දරුවෝ 80%කට ආසන්න ප්‍රමාණයක් පාසල් පැමිණලා තියෙනවා. වගේම 5 වන ශ්‍රේණිය දරුවෝ 80%කට ආසන්න ප්‍රමාණයක් පාසල් පැමිණ තිබෙනවා. මා මේ මොහොතේ දරුවන්ට දෙමාපියන්ට කියා සිටින්නේ පාසලේ සෞඛ්‍ය ආරක්ෂාව පිළිබඳව අපි උපරිමයෙන් වග කියනවා. සියලු දේවල් සූදානම් කරලා තිබෙන්නේ දරුවන්ට පාසල් පැමිණීමටයි තිබෙන්නේ. මොනම හේතුවක් නිසාවත් යම් කිසි දරුවෙකුට අපහසුතාවයක් තියෙනවා නම් කැස්ස සෙම්ප්‍රතිශ්‍යාව උන කියන මේ රෝග ලක්ෂණ හැම යම් කිසි කෙනෙකුට තියෙනවා නම් ඕනෑම මොහොතක අපි කියලා තියෙනවා ගෙදර නතර වෙන්න දෙමාපියන් දැනුවත් කරන්න දෙමාපියන් අපිව දැනුවත් කරන්න ඊට අමතරව ඉස්කෝලේදී ඒ වගේ තත්ත්වයක් හමුනොත්
පාසල් වෛද්‍ය මධ්‍යස්ථානයේට එහෙම නැත්නම් රෝහලට යවන්න ඕනේ අවශ්‍ය වැඩපිළිවෙල පාසල තුල සූදානම් කරලා තිබෙනවා විශ්වවිද්‍යාලවල අවසන් වසරවල සිසුන් සඳහා අධ්‍යයන කටයුතු කොන්දේසි 11කට යටත්ව අද සිට ආරම්භ කෙරුණා සෞඛ්‍ය නිර්දේශද ඊට ඇතුළත් බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව පවසනවා ඒ අනුව නිවාසිකාගාර තුල එක් සිසුවෙකුට එක් කාමරයක් ලබා දිය යුතුයි විභාග ප්‍රායෝගික පන්ති විද්‍යාගාර සහ පුස්තකාල තුල මීටරයක පරතරය අවශ්‍ය වෙනවා දේශන සහ ප්‍රායෝගික පන්ති පැවැත්වීමේදී විභාග සඳහා මුහුණ දෙන සිසුන් සඳහා ප්‍රමුඛතාව ලබා දිය යුතුයි විභාගයට පෙර සිදු කරන ඕනෑම අධ්‍යයන කටයුත්තක් සති 4ක කාල සීමාවකට යටත් කරනවා අවසන් වසර වෛද්‍ය සිසුන් සඳහා සායනික පුහුණුව ආරම්භ කිරීමට හැකි බවද විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව පවසනවා දන්ත වෛද්‍ය හා ආයුර්වේදයේ අවසන් වසර සායනික පුහුණුවද ආරම්භ කළ හැකි අධ්‍යයන හා විභාග කටයුතු අවසන් වූ පහම විශ්වවිද්‍යාලවලින් පිටවීම ද අනිවාර්ය වෙනවා ක්‍රීඩා සමාජ කටයුතු ඇතුළු කිසිදු ඒකරාශී වීමකට ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට අවසර හිමිවන්නේ නැහැ විශ්වවිද්‍යාලයට කැඳවිය යුතු සිසුන් පිළිබඳ තීරණය උපකුලපතිවරුන් තීරණය කළ යුතුයි සෞඛ්‍ය අංශ නිකුත් කර ඇති සෞඛ්‍ය විධිවිධාන චක්‍රලේඛය උසස් අධ්‍යාපන ආයතන සඳහා තවදුරටත් වළංගු වෙනවා සියලුම උපකුලපතිවරුන් අධ්‍යන අනධ්‍යන කාර්ය මණ්ඩලයේ තීරණය කළ යුතු බවයි විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව සඳහන් කරන්නේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ පැවති මෙම මාධ්‍ය හමුවේදී අදහස් දැක්වූ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා අපේ රටේ ඉතිහාසයේ ප්‍රථම වතාවට විශ්වවිද්‍යාල ආචාර්ය මහාචාර්යවරුන්ට සින්නක්කර මිලදී ගත හැකි වන පරිද්දෙන් රජය මගින් මහල් නිවාස සංකීර්ණයක් ඉදිකරන්න ඔරුගොඩවත්ත ප්‍රදේශයේ ජනාධිපතිතුමත් අග්‍රාමාත්‍යතුමත් උපදෙස් දීලා තිබුණා නාගරික සංවර්ධන අධිකාරියට මේ විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ නිවාස ප්‍රශ්නයට නාගරික සංවර්ධන අධිකාරිය මන්නුත් යම් කිසි මැදිහත් වීමක් කරන්න කියලා පසුගිය සමයේ මෙරට රාජ්‍ය බුද්ධ සේවය කාර්යක්ෂමව ක්‍රියා නොකිරීම නිසා පාස්කු ඉරදා ත්‍රස්ත ප්‍රහාර මාලාව වළක්වා ගැනීමට නොහැකි වූ බව රාජ්‍ය බුද්ධ සේවයේ හිටපු නියෝජ්‍ය අධ්‍යක්ෂ මොහමඩ් හෆිස් මාසෝ මහතා ප්‍රකාශ කළා පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කරන ජනාධිපති කොමිස මහමුවේ සාක්ෂි ලබා දෙමිනුයි ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ අන්තවාදී මුස්ලිම් කාන්තාවක් සිදු කිරීමට ගිය ප්‍රහාරයක් වළක්වා ගැනීමට බ්‍රිතාන්‍ය බුද්ධාංශවලට පසුගියදා හැකි වූයේ ඔවුන් කාර්යක්ෂමව ක්‍රියාත්මක වීම හේතුවෙන් බවයි ඔහු කොමිසම හමුවේ වැඩිදුරටත් ප්‍රකාශ කළේ රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු නියෝජ්‍ය අධ්‍යක්ෂ විශ්‍රාමික නියෝජ්‍ය පොලිස්පති මොහමඩ් හෆීස් මාසූ මහතා ජනාධිපති කොමිසම හමුවේ දෙවන දිනටත් සාක්ෂි ලබා දුන්නා राज्य बुद्धि सेवे एवकट अध्यक्ष निलंत जयवर्धन महताट पसुगे वसरे अप्रेल हतरवनता इंदिया उत्तु सेवयाक प्रहारे पिलिबंद मुल तुरतुरु लेबुनु अवस्थावे थीम ए पिलिबंद आरक्षक लेका मर्या सहा जनादे पतिवर्या देनुवत कले युतु तिपुनु पवाई ओहु कमिसम हमुवे प्रकाश कले ओहु एसे नोकर दिन की पेकट पसु अप्रेल नम्मनता पोलिस पतिवर्या देनुवत किरीम वगकीम निसिलेस इटु नोकिरीमक पव राज्य बुद्धि सेवे हिटपु नियोज्य अध्यक्ष वर्या मेहदी संधान कला ජනාධිපති කොමිසම විමසා සිටියේ එතෙක් රාජ්‍ය බුද්ධි සේවයේ සතුව සහරන් හෂීම් ඇතුළු පිරිස සම්බන්ධයෙන් පැවති තොරතුරු නිලන්ත ජයවර්ධන විසින් පොලිස්පති වෙත යොමු කළ ලිපියෙහි ඇතුළත් කළ යුතුව තිබුණේ දයන්යි. එය අනිවාර්යයෙන්ම ඇතුළත් කළ යුතු බවත් උසස් නිලධාරීන් මෙම තොරතුරු වලින් සන්නද්ධ විය යුතු බවත් සාක්ෂිකරු මෙහිදී සඳහන් කළා. එමෙන්ම මෙම තොරතුරු ලැබී තිබූ ඉන්දියා ඔත්තු සේවය විශ්වාස කළ හැකි ඉහළම වර්ගීකරණයකට යටත්ව තිබූ බවද ඔහු වැඩිදුරටත් සඳහන් කළා. කොමිසම මෙහිදී විමසා සිටියේ මීට දින කිහිපයකට පෙර ශාපියා සහිත නම් මුස්ලිම් අන්තවාදී කාන්තාවක් බ්‍රිතාන්‍ය රහස් ඔත්තු සේවයේ මගින් අතරංගුවටගෙන සිදුවීමට ගිය විනාශයක් වළක්වා ගැනීමට හැකි වූ ආසෙම මෙරට බුද්ධි අංශ ඒ ආකාරයෙන් කාර්යක්ෂමව තිබුණේ දයන්යි කාලයකට පෙර එලෙස කාර්යක්ෂමව තිබුණා නමුත් පසුගිය කාලේ අපේ බුද්ධි අංශ සේවා පසුබෑමකට ලක් වුණා සංවර්ධිත රටවල බුද්ධි අංශය දියුණු මට්ටමක තිබෙන්නේ අධිතාක්ෂණය නිසා අපට තියෙන ප්‍රශ්නයත් ඒකමයි ශ්‍රී ලංකාවේ බුද්ධි සේවා තාක්ෂණයේ අතින් මීට වඩා ඉදිරියට එන්න ඕනෑයි සාක්ෂිකරෝ පිළිතුරු ලබා දෙමින් කියා සිටියා බ්‍රිතාන්‍යයේ මෙන්ම මෙරටට තොරතුරු ලැබී තිබූ පසුබිමක ඊට ක්‍රියාත්මක විය යුතුව තිබුණේ කවුරුන්දයි කොමිසම විමසූ අවස්ථාවේ සාක්ෂිකරෝ ප්‍රකාශ කළේ රාජ්‍ය බුද්ධි සේවයේ අධ්‍යක්ෂවරයා කාර්යක්ෂමව කටයුතු කළ යුතුව තිබූ බවයි බ්‍රිතාන්‍ය තුල ක්‍රියාත්මක වූ ආකාරයට මෙරට තුල බුද්ධි අංශ ක්‍රියාත්මක වූයේ නම් මෙම ප්‍රහාර මාලාව වළක්වා ගැනීමට හැකියාව පැවති බව සාක්ෂිකරු ප්‍රකාශ කළා මෙරට බුද්ධි අංශ ජාලය ප්‍රතිසංවිධානයේ ලක්කල යුතු බවද ඔහු කියා සිටියා මෙරට තුල ක්‍රියාත්මක වූ අන්තවාදී කණ්ඩායම් වලට දේශපාලන මැදිහත්වීම් තිබුණේදයි කොමිසම විමසා සිටියා
අන්තවාදී කණ්ඩායම් වලට දේශපාලන මැදිහත්වීම් තිබුණු බවට තමන්ට තොරතුරු පැවති බව විශ්‍රාමික නියෝජ්‍ය පොලිස්පතිවරයා වැඩිදුරටත් සඳහන් කළා. අන්තවාදී ත්‍රස්තවාදීන් සමග කටයුතු කළ අය කිසිඳු ભેදයකින් තොරව සොයා බලා හෙළිදරව් කරගත යුතු බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී පාට්ලි චම්පික රණවක මහතා පවසනවා. මම මේ රටේ ජනතාවට කියන්නේ ප්‍රධාන වශයෙන්ම මේ අන්තවාදී ත්‍රස්තවාදීන් සමග යම් යම් දේශපාලන බලවේග යම් යම් ව්‍යාපාරික බලවේග ක්‍රියා කරලා තියෙනවා. ඒ සියලු දෙනා සම්බන්ධයෙන් මේ කොමිෂන් සභාව සොයලා බලලා ඒ සියලු දෙනාම හෙළිදරව් කරන්න කටයුතු කරන්න ඕනේ. පටු දේශපාලනික ක්‍රියාවලින් ඔබට ගිහිල්ලා පාස්කු ප්‍රහාරය පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකයට ප්‍රකාශයක් ලබා දීම සඳහා අද පැමිණි අවස්ථාවේදී පාටලි චම්පික රණවක මහතා මේ බව කියා සිටියේ. එම ඒකකය පැය දෙකකට ආසන්න කාලයක් ඒ මහතාගෙන් ප්‍රකාශ සටහන් කරගත්තා. මාර්ග රියානුතුරක් සිදු කිරීම සම්බන්ධයෙන් අතරංගුවටගත් ක්‍රිකට් ක්‍රීඩක කුසල් මෙන්ඩිස් රුපියල් ලක්ෂ 10 බැගින් වූ ශරීර ඇප දෙකක් මත මුදා හැරුණා. ඒ ඔහු පානදුර මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුවයි. පානදුර උතුර පොලිස් වසමේ පරණ ගාලුපාර හොරේතුඩු ප්‍රදේශයේදී ඊයේ අලුයම මෙම අනතුර සිදු වුණා. එහිදී ක්‍රිකට් ක්‍රීඩක කුසල් මෙන්ඩිස් ධාවනය කළ මෝටර රථයේ ගැටීමෙන් පාපදිකරුවෙකු ජීවිතක්ෂයට පත් වුණා. ඒ අනුව අතරංගුවටගත් කුසල් මෙන්ඩිස් පානදුර මහේස්ත්‍රාත් අධිකරණයට අද ඉදිරිපත් කෙරුණා. ඔහුගේ රියදුරු බලපත්‍රය අත්හිට වීමටද නියෝග කළ අතිරේක මහේස්ත්‍රාත් චන්දන කලන්සූරිය මහතා මියගිය පුද්ගලයා වෙනුවෙන් සැප්තැම්බර් 9 වනදාට පෙර රුපියල් ලක්ෂ 10ක මුදලක් ලබා දෙන මෙන් නියෝග කළා. ඒ අනුව අවසන් කටයුතු සඳහා රුපියල් ලක්ෂ 2ක මුදලක් අද ලබා දුන්නා. නඩුව සැප්තැම්බර් මාස 9 වනදා යලි කැඳවීමට නියමිතයි. මෙම අනතුරෙන් මියගියේ ගොරකපොල පානතුර උතුරු ප්‍රදේශයේ පදිංචි 64 හැවිරිදි පුද්ගලෙක්. ඔහුගේ දේහය සෙන් නිවස වෙත අද දහවල් රැගෙන එනු ලැබුවා. මුරුකු ගේනවා, බීම ගේනවා, අයිකින් ගේනවා, තව ගේනවා, ජුජුස් ගේනවා, පිලා මෙරුනේ. මහමැතිවරණයට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් ඉදිරිපත් වන අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පුත්තලම දිස්ත්‍රික්කයේ සංචාරයක නිරත වුණා. ආනමඩුව දාමු දසනායක ක්‍රීඩාංගණයේ පැවති ජනහමුවට ජනාධිපතිතුමා සහභාගී වුණා. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සනත් නිශාන්ත මහතායි මෙම ජනහමුව සංගීතන කර තිබුණේ. ලංකා දීපේම සුරක්ෂිතව තියෙන්නේ. පුත්තලම ආනමඩුව සතිපොළ භූමියේ පැවති ජනහමුවකට එක් වූ ජනාධිපතිතුමා එම ජනතාව සමග සුහද කතාබහක් නිරත වුණා. පුත්තලම නිලබැම්ම ප්‍රදේශයේ සෑම වර්ෂා කාලයේදීම ගං වතුර තර්ජනයට ලක්වන බව ප්‍රදේශවාසීන් මෙහිදී පෙන්වා දුන්නා. මේ පිළිබඳ අදාළ පාර්ශ්වයන්ගේ අවධානය යොමු කර විධිමත් වැඩපිළිවෙලක් සකසන බව ජනාධිපතිතුමා ජනතාවට දැනුම් දුන්නා. ජනතාව නිරන්තරයෙන් මුහුණ දෙන වන අලි තර්ජනයට ස්ථිර විසඳුමක් ලබා දීම කෙරෙහිද ජනාධිපතිතුමාගේ අවධානය යොමු වුණා. පොහොර හිඟේ ඇතුළු කෘෂිකර්මාන්තයේ ආශ්‍රිත වෙනත් ගැටලුද ජනතාව ජනාධිපතිතුමා වෙත ඉදිරිපත් කළා. පුත්තලම නගරයේ ආසන්නයේ පැවති ජනහමුවකටද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සහභාගී වුණා. අපේක්ෂක චින්තක මායදුන්නේ මහතායි එය සංවිධානය කර තිබුණේ. විල්පත්තුව වනෝද්‍යානයේ එළුවන් කුළුඹ පිවිසුමේ පාලම ප්‍රතිසංස්කරණය කර සංචාරකීන්ට පැමිණීමට අවස්ථාව සලසා දෙන ලෙස සංචාරක කර්මාන්තයේ නිරත වූවන් යෝජනා කළා. සේන කුඩිරුප්ප ගම්මානයේ පොළොවෙන් ජලය ඉනීම හේතුවෙන් ප්‍රදේශය ගිලාබැසීමේ අවදානමකට ලක්ව තිබෙනවා. මේ පිළිබඳ අදාළ පාර්ශ්ව දැනුවත් කර සුදුසු ක්‍රියාමාර්ග ගන්නා ලෙස ජනාධිපතිතුමා නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. භෝග වගාව සඳහා කලා උයන් ජලය සපයා ගැනීමේ යෝජනාවක්ද ජනාධිපතිතුමා වෙත ඉදිරිපත් කෙරුණා. අනවසරයෙන් ඉඩම් අත්පත් කර ගැනීම හා නොරචෝලේ තාප බලාකාරයේ ගිවිසුම් ප්‍රකාරව ප්‍රදේශීය ජනතාවට රැකී අවස්ථා නොලැබීම සම්බන්ධයෙන් විසඳුම් දෙන බවද ජනාධිපතිතුමා සඳහන් කළා. පියංකර ජයරත්න, අරුන්දික ප්‍රනාන්දු, අශෝක ප්‍රියන්ත යන හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. හිටපු මන්ත්‍රී රංජන් රාමනායකට එරෙහිව අධිකරණයට අපහාස කිරීමේ චෝදනා ඉදිරිපත් කිරීමට තීරණය කළේ ඔහුගේ ප්‍රකාශයකින් බැලූ බැල්මට අධිකරණයට අපහාසයක් සිදු වී ඇති බවට ශ්‍රේෂ්ඨ අධිකරණ විනිසුරුවරුන් සියලු දෙනා තීරණය කිරීමෙන් අනතුරුව බව නීතිපතිවරයා ශ්‍රේෂ්ඨ අධිකරණයට දැනුම් දුන්නා.
රන්ජන් රාමනායක මහතාට එරෙහි පැමිණිල්ල අද කැඳ වූ අවස්ථාවේ වාචික දේශන ඉදිරිපත් කරමින් අතිරේක සොලිසිටර් ජෙනරාල් සරත් ජයමාන මහතායි මේ බව ප්‍රකාශ කළේ. ඔහු තවදුරටත් කියා සිටියේ මෙම නඩුව අධිකරණයට අපහාස කිරීමේ චෝදනාව සම්බන්ධයෙන් මාර්ගෝපදේශ සපයන ඉතිහාසගත නඩුවක් වනු ඇති බවයි. විනිසුරු වරුන් දූෂිතයයි ප්‍රකාශ කළේ වැරදීමකින් බව රන්ජන් රාමනායක මහතා මුලින් ප්‍රකාශ කර තිබුණා. පසුව ඔහු කියා තිබුණේ තමා ප්‍රකාශ කළ කරුණු සත්‍ය බවයි. මෙම නඩුව ආරම්භ කිරීමෙන් පසු අවස්ථා හතරකදී වගඋත්තරකරු මෙම අධිකරණ සංකීර්ණයේ ඉදිරිපිටදී අධිකරණ පද්ධතිය විවේචනය කරමින් මාධ්‍ය වෙත අදහස් දක්වා ඇති බවද සරත් ජයමාන මහතා පැවසුවා. වැඩිදුර දේශන ලබන 16 වෙනිදාට කල් තැබුණා. 2018 අගෝස්තු 21 වනදා එවකට අගමැති රනිල් වික්‍රමසිංහ මහතා සමග පැවති සාකච්ඡාවකින් අනතුරුව මාධ්‍ය හමුවේ අදහස් දක්වමින් රන්ජන් රාමනායක මහතා ප්‍රකාශ කර තිබුණේ මෙරට විනිසුරුවරුන්ගෙන් හා නීතිඥවරුන්ගෙන් බහුතරය දූෂිතයන් බවයි. හිටපු මන්ත්‍රී රිෂාඩ් බදියුදින්ගේ සොහොයුරු බදුදින් මොහොමඩ් රියාජ් නැමැත්තා නිදහස් කරන්න ඉල්ලා ගොනු කර ඇති මූලික අයිතිවාසිකම් පෙත්සම ප්‍රතික්ෂේප කරන ලෙස ඉල්ලා සීමිත විරෝධතා ගොනු කළ බව නීතිපතිවරයා ශ්‍රේෂ්ඨාධිකරණයට දෙනුම් දුන්නා. නීතිපතිවරයා වෙනුවෙන් රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් නෙරිල් පුල්ලේ මහතායි කරුණු දැක්වුවේ. පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් අත්අඩංගුවට මෙම පුද්ගලයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු භාරයේ පසුවනවා. ශ්‍රී ලංකා ස්වයං රැකියා නියුක්තිකයන්ගේ සහ ශ්‍රී ලංකා ත්‍රිරෝදරත සංගමයේ සභාපති සුනිල් ජයවර්ධන මහතාට පහර දී මරා දැමූ බව කියන සිද්ධියේ සෙකකරුවන් 8 දෙනා ලබන 17 වෙනිදා තෙක් තවදුරටත් රක්ෂිත බඳනාගාර ගත කෙරුණා. ඒ නුගේගොඩ වැඩවලන මහේස්ත්‍රාත්වරයා හමුවට අද ඉදිරිපත් කෙරුණු අවස්ථාවේදී මෙලෙස රක්ෂිත බඳනාගාර ගත කෙරුණේ ප්‍රශ්නගත චෙන්මිල් ඉන්වෙස්ට්මන්ට් ෆිනෑන්ස් ආයතනයේ සේවකයන් වන හිඹුටානේ පදිංචි ප්‍රදීප් කුමාර, ගොඩිගමුව පදිංචි චමිල මුනිසිංහ, සුබෝධ කාලිංග මදුසංක, රාජකිරියේ පදිංචි කමල් සජාන් ගයාෂන, නිහාල් ලක්මාල්, සුරේෂ් කුමාර, කැලුම් ප්‍රභාත්, අමිල උදයන් යන පුද්ගලයනුයි. සැකකරුවන් අධිකරණය හමුවේ අද පෙනී නොසිටි අතර ස්කයිප් තාක්ෂණය ඔස්සේ ඔවුන් නිරීක්ෂණය කෙරුණා. අද පැවති හඳුනා ගැනීමේ පෙරටුවේදී සැකකරුවන් 7 දෙනෙකු හඳුනා ගැනුණු අතර සාක්ෂිකරුවන් 3 දෙනෙකු සාක්ෂි ලබා දීම සිදු කළා. මැතිවරණයක් ප්‍රකාශයට පත් කර තිබියදී ඡන්ද පත්‍රිකාවක් ප්‍රදර්ශනය කිරීම, නීති විරෝධීව මුද්‍රණය කිරීම සහ බෙදා හැරීම මැතිවරණ නීතියට අනුව දඬුවම් ලැබිය යුතු වරදක්. එවැනි වරදක් ඡන්ද අපේක්ෂකයෙකුම කරන්නේ නම් නිසි පියවර ගත යුත්තේ කවුද? ඡන්ද කුලේ අඩි එකහමාරක් විතර දිගයි. දෙවණියට අලියා. මේ තියෙන්නේ ඡන්ද පත්‍රිකාව. ලයිට් එක අල්ලන්නකෝ. පත්‍රිකාවට අල්ලන්නකෝ. ඔන්න ඡන්ද පත්‍රිකාව. ඔය කැමරාව වහන්නකෝ. ඡන්ද පත්‍රිකාව. මේ තියෙන ඡන්ද පත්‍රිකාව. හොඳට බලා ගන්න. ඡන්ද 25000ක් විතර වරදිනව ඡන්ද ගැව්වා. දිස්ත්‍රික්කේ. දැන් බලන්න දෙවණියට අලියා. ඊට පස්සේ කොලේ අගට ගිහිල්ලා නම්බර ටික. ඊට පස්සේ අලියට ගහලා මේ ආසනේ අපේ අසේල හොඳ අක්මල සන්නාදයක් දීලා ඔක්කොම එක අප මාධ්‍ය වගකීම ඉටු කළා පමණි. නිසි පියවර ගැනීමට ඇත්තේ ස්වාධීන මැතිවරණ කොමිසමද නැතිනම් පොලිසියද? කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතාණෙනි, වැඩ බලන පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතාණෙනි, මේ ඔබ දෙපළගේ දැන ගැනීම පිණිසයි. සිරිකොත බේරා ගැනීමේ සටන එක්සත් ජාතික පක්ෂයට භාර දී රට සංවර්ධනය කිරීම සඳහා තමන් සමග අත්වල් බැඳ ගන්නා ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. හම්බන්තොට සූර්යවැව ප්‍රදේශයේදී ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනහමුවක් පැවැත්වුණේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන්. අමාත්‍ය ජමල් රාජපක්ෂ මහතා ඇතුළු ජනතා නියෝජිතයන් ප්‍රමුඛ විශාල පිරිසක් මෙම ජනහමුවට එක්ව සිටියා. එහිදී තවදුරටත් අදහස් දැක්වූ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා කියා සිටියේ උසනම් සිකියුරිටි කොටනම් කම්කරු යන ක්‍රමවේදය තමන්ගේ ක්‍රමය නොවන බවයි. සමස්ත රට ජාතියේ සංවර්ධනය වෙනුවෙන් කැපවීම තම එක මරමුණ බවයි අග්‍රාමාත්‍යවරයා තවදුරටත් අවධාරණය කළේ. මේ ප්‍රදේශ දියුණු නඩු රැකියා අවස්ථාව ලැබෙන්නේ ඖෂධ නිෂ්පාදන යට අක්‍ර 450 අපි ලක්මාතපුරයෙන් අපි මේ කරගන්න ස්පිතාල භාව තියෙන 450ක් අපි දීලා ඖෂධ නිෂ්පාදනය කරන කර්මාන්තශාලා වක් ලැබෙනවා අපිට වැඩි කල් ඉස්සේ. මේක වැඩ ආරම්භ කරන්න සූදානම් වෙලා අපි ඉඩම දීලා දැන් ඉඩම දීමට අවසර දුන්නා. ඒ වැඩ ආරම්භ කරන ගමන්ම චීනෙන් ටයර් කර්මාන්තශාලාව එහා එනවා. 35 රබර් ලංකාවේ ගන්න පුරුදු වෙලා තියෙන
සේවකයෝ ලංකාවේ ගන්න පොරොන්දු වෙලා තියෙනවා. ඒකට අපි සාල් රැකියා අවස්ථාව නැති. ඉංගලසන් ඉවලා ළඟේ වතුර කොහොමද දකුණට ගේන්නේ කියන වැඩපිළිවෙල අපි ආරම්භ කළා. ඒකට මුදල් කියලා දෙන පොරොන්දු ආකාරයෙන් උන් වැඩ ආරම්භ කළා තියෙනවා. මේ අවුරුදු පහේ මේ අය මේවා එක ඔක්කොම නැවැත්තුවා. බැගින් ආතන්න හේතුුණේ විදිහ දැප්පේන්නේ. පෑදීලෙස ප්‍රේමදාස ඕනගමක් තිබුණේ නැහැ. මෙයාට මෙහෙ ආවම යාල ගිහලා පිටුර ගන්න විතරයි ඕනගමක් තිබුණේ. අර මේ ප්‍රදේශයේ සම්බන්ධනේ කිරීමට අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. ලුවානේ මේ වගේ දේවල් ඉදිරියට ගෙන යන්න මාංශුනේ නැහැ. එක්සත් ජාතික පක්ෂය මන් දෙකටම කැරු. එකතු වීමක් නැහැ. දැන් සටන තියන්නේ අපිව බලන්න දැන් නෙවෙයි. අපිව දිරන විදිය දන්නවා. එයාලා සටන් කරන්නේ මේ සිරිකොතල්. මොකක් සිරිකොතල්ද ඉතල අනිල්ලාලායිද ප්‍රේමදාස අයල්ලාද දෙන්න තනින් කරන්නේ මේ දෙක. රාජ්‍ය නවන සංවිධාන පසුගිය කාලයේ පුරා පිටරටින් ලැබෙන මුදල් වෙනුවෙන් රජයට එරෙහිව රට පුරා විවිධ මත ප්‍රචාරගෙන ගිය බවද අග්‍රමාත්‍යවරයා පෙන්වා දුන්නා. ඉදිරියේදී පිහිටුවීමට නියමිත තම රජයක් යටතේ එවැනි ආයතන පිළිබඳ විශේෂ පරීක්ෂණයක් ආරම්භ කරන බවද මහින්ද රාජපක්ෂ මහතා කියා සිටියා. යම් බොරු ප්‍රචාර රටට විරුද්ධව ගෙන යන NGO කාර්යයක් ඉන්නවා. හැම NGO කාර්යයක්ම මේ කට්ටිය ඒ ව්‍යාපාරයේ දේශපාලන ව්‍යාපාරයේද ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ තවත් ජන හමුවක් අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අම්බලන්තොට ප්‍රදේශයේදී පැවැත්වුණා. මැතිවරණයෙන් ජයගන්නා අපේක්ෂකයින්ට වරදාන වරප්‍රසාදවලට පක්ෂ මාරු කිරීම සඳහා කිසිසේ තිඩ දෙන්නේ නැති බව අග්‍රමාත්‍යවරයා මෙහිදී අවධාරණය කළා. රටට ජාතියට වැඩක් කළ හැකි පක්ෂයකට සිය ඡන්දය ලබා දෙන ලෙසයි අග්‍රමාත්‍යවරයා මෙහිදී ජනතාවගෙන් ඉල්ලා සිටියේ. මේ වසරේ ණය ගෙවීමට ඇති ඩොලර් මිලියන 5000ක මුදල තමාට සොයාගත හැකි බව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. එක්සත් ජාතික පක්ෂයේ ජන හමුවක් පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් කැස්බෑව ප්‍රදේශයේදී පැවැත්වුණා. රවි කරුණානායක දයාගම කියන මහතුරුන්ද බිම ජන හමුවට එක්ව සිටියා. මෙහිදී තවදුරටත් අදහස් දැක්වූ රනිල් වික්‍රමසිංහ මහතා කියා සිටියේ ජනතාවට සහන දිය හැකි වන්නේ එක්සත් ජාතික පක්ෂයට පමණක් බවයි. අපිට මේ අවුරුද්දේ ණය ගෙවන්න තියෙන ඩොලර් මිලියන 5000. කොහෙන්ද ඔය සල්ලි හොයන්නේ? හොයාගන්න බෑ. මේ ආණ්ඩුවට ඒක හොයාගන්න බෑ. මම කියනවා මේක හොයලා එතන ඉඳන් ඔයගොල්ලෝ සහන දෙන්න පුළුවන්. මීටත් වඩා එකම පක්ෂේ එක්සත් ජාතික පක්ෂයයි. 2001 ගිහින් ආර්ථිකයේ ඍණ උනැද්දි මම මුදල් අරගෙන එක අවුරුද්දකින් ඒක ආපහු ධන වේගයකට පත් කරා. 2019 අපිට පාස් බෝම්බෙන් වැදුනහම ඔක්කොම ඉත අපි ඉවරයි කියලා මම ගියා සහන ලබා ගත්තා. මම ආපහු යන්න. ඔය ඩොලර් බිලියන 6න් කොටසක් අරගන්න. ඒ සහතිකෙයි මට ඕන. දැන් හැම එකනකින් දොරට තට්ටු කරලා එක එක අය දැන් සල්ලි ගන්නවා. විඝාටකරණයක් කරන්න ඕනේ. මහමැතිවරණයෙන් පසු සෞඛ්‍ය ආරක්ෂිතව පාර්ලිමේන්තු සැසිවාර පැවැත්විය යුතු බව සෞඛ්‍යංශ පවසනවා. සෞඛ්‍ය නිලධාරීන් පිරිසක් පාර්ලිමේන්තුවේ සභාගර්භය ඇතුළු ස්ථාන නිරීක්ෂණයෙන් පසු ඒ සඳහා අවශ්‍ය සෞඛ්‍ය ආරක්ෂිත උපදෙස් ලබා දෙන බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා පවසන්නේ. අනිල් ජාසිංහ මහතා මේ බව කියා සිටියේ පාර්ලිමේන්තුවේ මහලේකම් ධම්මික දසනායක නියෝජ්‍ය මහලේකම් හා කාර්ය මණ්ඩල ප්‍රධානී නිල් ඉද්දවිලැන මහතුරුන් ඇතුළු නිලධාරීන් පිරිසක් හමු වූ අවස්ථාවේදී. සෞඛ්‍ය අමාත්‍යාංශයේදී මෙම හමුව පැවැතුණා. මහමැතිවරණයෙන් පසු කඩිනමින් පාර්ලිමේන්තුව රැස්විය යුතු බැවින් එහි කටයුතු සෞඛ්‍ය ආරක්ෂිතව පවත්වාගෙන යාමට ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳ මෙහිදී සාකච්ඡා කෙරුණා. පාර්ලිමේන්තුව රැස්වන පළමු දිනේදී නව කතානායකවරයා තෝරාපත් කර ගැනීම හා නව මන්ත්‍රීවරුන් දිරුම් දීම සඳහා සියලු මන්ත්‍රීවරුන් සභාගැබ තුළ සිටීම අත්‍යවශ්‍ය බව පාර්ලිමේන්තු මහලේකම්වරයා මෙහිදී පැවසුවා. අනතුරුව ඉදිරි රැස්වීම් පැවැත්විය යුතු ආකාරය මන්ත්‍රීවරුන්ට තීරණය කළ හැකි බවයි ඒ මහතා කියා සිටියේ. කොරෝනා පාලනයට අදාළ මාර්ගෝපදේශ සහිත පොත් කට්ටල පාර්ලිමේන්තුවට ප්‍රදානය කිරීමද මෙහිදී සිදු කෙරුණා.
ITN මනුෂ්‍යත්වයේ සත්කාරය වසරේ විශිෂ්ටතම මානුෂීය ව්‍යාපෘතිය ලෙස ජාත්‍යන්තර සිංහ සමාජයේ සිංහ සම්මාන රාත්‍රියේදී සම්මානයට පාත්‍ර වුණා. කොරෝනා වසනේ හමුවේ පීඩාවට පත් වූ කලාකරුවන් අරමුණු කර ගනිමින් මනුෂ්‍යත්වයේ සත්කාරයේ මෙහෙවරමකින් සිදු වූ සේවාව මෙහිදී ඇගීමට ලක් වුණා. ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ සභාපති සුදත් රෝහණ මහතා වසරේ විශිෂ්ටතම මෙහෙවරක් කළ කලාකරුවා ලෙස සිංහ සම්මාන රාත්‍රියේදී ගෞරව සම්මානීයට පාත්‍ර වුණා. ITN මනුෂ්‍යත්වයේ සත්කාරයේ රටේ ඇතිවන සෑම අභිෝගයක් හඹ වීම ජනතාව වෙනුවෙන් එදා මෙදා තුර සුවිශාල සේවාවක් ඉටු කළා. මෙවරත් එම මනුෂ්‍යත්වයේ දෑත දිගු කරමින් කොරෝනා වසනේ හමුවේ පීඩාවටපත් කලාකරුවන් 6000කට පමණ සෙත සැලසීමට මනුෂ්‍යත්වයේ සත්කාරයට හැකිබුණා. ඊට අමතරව ළමා නිවාස වැඩිහිටි නිවාස මෙන්ම විශේෂ අවශ්‍යතා ඇති පුද්ගලයන් සොයා යමින් ඔවුන් වෙනුවෙන් සහනයක් ගෙනීමට කොරෝනා ඌදුරු හමුවේ මනුෂ්‍යත්වයේ සත්කාරයේ වැඩසටහනින් ඉටු වූ සේවාව අතිමහත්. ජාත්‍යන්තර සිංහ සමාජයේ 306 දිස්ත්‍රික්කයේ වෘත්තිකයන්ගේ ජාතික ව්‍යාපාරය රජයේ වෛද්‍ය වෘත්තිකයන්ගේ සංගමය නිදහස් කලා සඳහනේ මෙන්ම ඩයලොග් සමාගමද මනුෂ්‍යත්වයේ සත්කාරය යථාර්ථයක් කර ගැනීම සඳහා උරදුන්නා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ නායකත්වයේ යටතේ බුද්ධ ශාසන සංස්කෘතික හා ආගමික කටයුතු අමාත්‍යාංශය ITN සමග අත්පැල් බැඳ ගනිමින් මනුෂ්‍යත්වයේ සත්කාරය පෙරට ගෙන යාමට මූලික වුණා. ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලය සදාචාරාත්මක සහ මානවවාදී මාධ්‍ය ආයතනයක් ලෙස සමාජයේ වෙනුවෙන් ක්‍රියාත්මක කළ මෙම වැඩසටහන දෙස් විදෙස් බොහෝ දෙනෙකුගේ ඇගීමට ලක්ව තිබෙනවා. ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ විදිහට හැමතිස්සෙම සමාජය සුවපත් කරන සමාජය යහපත් තැනකට ගොනු කරන රාජකීයත්වය හරහා සමාජය යහපත් තැනකට ගොනු කරන කලාකරුවන් වෙනුවෙන් මනුෂ්‍යත්වයේ සත්කාරය හරහා ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලය විශාල සමාජ සත්කාරයක් කළා. මම හිතනවා මේ මොහොතේනකොට අපි කලාකරුවෝ 6000කට වැඩි ප්‍රමාණයකට ලංකා පුරා විහිදී සිටින කලාකරුවන්ට උදව් උපකාර කළා. කලාකරුවෙක් විදිහට සහ කලාකරුවන් රකින මාධ්‍ය ආයතනයක් විදිහට සහ කලාකරුවන්ගේ රසිකත්වයක් වර්ධනය කරන ආනන්දෙන් ප්‍රඥාවට මිනිසුන් රැගෙන යන මාධ්‍ය ආයතනයක් විදිහට අපි හිතනවා ඒක අපේ වගකීමක් විතර නෙමෙයි යුතුයමක් වෙනවා. මෙරටදී හඳුනාගත් කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 2077ක්. ඉන් 1917 දිනෙකු පූර්ණ සුවය ලබා ඇති බවයි සෞඛ්‍ය අංශ සඳහන් කරන්නේ. මෙරටින් වාර්තා වූ කොරෝනා රෝගීන් අතරින් මේ වන විට රෝහල්වල ප්‍රතිකාර ලබන්නේ 149 දිනෙකු පමණයි. කොරෝනා බවට සැක සහිතව 43 දෙනෙකු වෛද්‍ය අධීක්ෂණ යටතේ ප්‍රතිකාර ලබනවා. කොරෝනා ආසාදනයේ වී සිටි නාවික හමුදාවේ 885 දෙනෙකුද පූර්ණ සුව ලබා තිබෙනවා. නාවික හමුදා සමාජිකයන් 19 දෙනෙකු පමණක් රෝහල්වල ප්‍රතිකාර ලබන බවයි නාවික හමුදාව ප්‍රකාශ කළේ. බෙතර කොළඹ චින්තුපිටිය ප්‍රදේශයේ පුත්කලයාට කොරෝනා ආසාදනයේ වී නොමැති බවට තහවුරු වීමත් සමග නිරෝධායනයට යවා සිටි පිරිස්ද නැවත නිවෙස් වෙත යොමු කර තිබෙනවා. එම ප්‍රදේශයේ 155 දෙනෙකු යොමු කර තිබුණේ වැලිකන්ද කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ වෙතයි. මම දකිනවා මේ රජය හොඳ වැඩපිළිවෙළක් අරන් යනවා. ඒ වගේම අධිකරු ජනාධිපතිතුමාට ගොඩක් පිං බොහොම ස්තුතියි. මේ වැඩපිළිවෙළ මේ නිරෝධායන ස්ථානයට ආපු තීරණ මේකේ වටිනාකම සැලසුම් අපිට ආහාර පාන නිතර සොයලා බලලා ඒ නිසා මේ පරිවැඩිය මුළු ලෝකෙටම යන්න ඕනේ. හොඳ වැඩපිළිවෙළක් අපි අගය කරනවා. ඉතියෝපියාවේ සිටි ශ්‍රී ලාංකිකයන් 232 දෙනෙකු සහ කටාර් සිටි 7 දෙනෙකු අදාළුවීම දිවයිනට පැමිණියා. කටුනායක ගුවන්තොටුපලේ කළ PCR පරීක්ෂණවලින් අනතුරුව ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන කරා යොමු කෙරුණා. බෙතර ගුවන්තොටුපල පිටත්වීමේ පර්යන්තයට අමුත්තන් 5 දෙනෙකු රැගෙනීමට අද සිට අවසර හිමිවනවා. අපි ගුවන්තොටුපලට ඇතුල් වෙන්නට දුන්නේ ඒ ගමන යන මගියාට පමණයි. අපි කළමනාකාරීත්වයේ විදිහට තීරණයක් ගත්තා. අද සිට පිටවැමේ පර්යන්තයට එන ගුවන් මගියත් එක්ක තවත් ඔවුන්ගේ පාවුලේ ඥාතීන් හෝ යාළු මිත්‍රයන් හෝ ඕනම කෙනෙකුට 5 දිනකට මෙම ගුවන් පිටවැමේ පර්යන්තයට ඇතුළත් වීමට අපි අවසර ලබා දෙනවා. හැබැයි මේ හැම කෙනෙකුම එක් අයෙකුට 300 බැගින් මුදල් ගෙවලා තමයි පිටවැමේ පර්යන්තයට ඔවුන්ට ඇතුළත් වෙන්න සිද්ධ වෙන්නේ. කටුනායක ගුවන්තොටුපලේ තීරුබදු රහිත වෙළඳසල් අද සිට විවෘතව තිබෙනවා. මාර්තු 9 වෙනිදා සිට මේ 31 වෙනිදා දක්වා මෙරටට පැමිණි පිරිසටද මෙම සහන යටතේ භාණ්ඩ මිලදී ගැනීමට අවස්ථාව සලසා තිබෙනවා. මේ වෙලාවේ බැංකු වහලා තියෙන්නේ ආපෝට් එක ඇතුළේ.
එනිසා මේ සඳහා අවශ්‍ය විදේශ මුදල් ඔවුන් රැගෙන ආ යුතුයි. නැත්නම් ඔවුන් අපහසුතාවයට පත් වෙනවා. මේ ඔක්කොම ඩොලර්ස් වලින් කරන්න තියෙන්නේ. මේ වෙලදී ගැනීම. කොරෝනා තත්ත්වයේ හමුවේ නතර කර තිබූ උපැන්නල යපදිංචි කිරීමේ කටයුතු යලි ආරම්භ කර තිබෙනවා. ඉක්ොත් මාස 3 තුල මෙරට දරු උපත් සංඛ්‍යාව 80,000 ඉක්මවා ඇති බව උපැන්නල යපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව පවසනවා. එම දරු උපත් පහසු ආකාරයෙන් යපදිංචි කිරීම සඳහා ජංගම සේවා හා පහසුකම් රැසක් ආරම්භ කර ඇති බවයි දෙපාර්තමේන්තුව පවසන්නේ. මේ අතර වැඩිම ආසාදිතයන් සංඛ්‍යාවක් වාර්තා වන රටවල් අතර තුන්වන ස්ථානයට ඉන්දියාව පැමිණ තිබෙනවා. ගත වූ පැය 24ට පමණක් එරටින් හමු වූ ආසාදිතයන් සංඛ්‍යාව 23,932ක්. කෙටි කාලයක් තුළ වෛද්‍ය සේටෙරෙහි එන්නතක් නිෂ්පාදනය කිරීමට හැකි නොබනු ඇති බව ඉන්දියාවේ සෞඛ්‍ය පරීක්ෂණ ආයතනය නිවේදනය කරනවා. ලබන අගෝස්තු 15 දිනවන විට ආසාදිතයන් සඳහා භාවිත කිරීමට හැකි එන්නතක් නිෂ්පාදනය කිරීමටයි ඉන්දිය රජය ඔවුන්ට දන්වා ඇත්තේ. මේ අතර කොරෝනා රෝගීන්ට තම පවුලේ සමාජිකයන් හා සම්බන්ධ වීමට වීඩියෝ දුරකථන පහසුකම් ලබා දීමට දිල්ලි සෞඛ්‍ය අංශ පියවරගෙන තිබෙනවා. කොරෝනා ආසාදිතයන්ට ප්‍රතිකාර කිරීමට ඉදිකළ ලොව විශාලතම තාවකාලික රෝහල තුලයි මෙම පහසුකම් සපයා ඇත්තේ. COVID-19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මේ වන විට ලෝපුරා 1,15,88,358 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන් සංඛ්‍යාව 65,55,529ක්. වෛරස් ආසාදනය හේතුවෙන් මරණ 537,388ක් වාර්තා වනවා. රටවල් හා ස්වයංපාලන ප්‍රදේශ 213ක වෛරසය ව්‍යාප්ත වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානයේ පවසන්නේ. වසර 100කට පසු පළමු වරට ඕස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තයේ හා නිව් සවුත් වේල්ස් ප්‍රාන්තය අතර සීමාවන් වසා දැමීමට තීරණය කර තිබෙනවා. වික්ටෝරියා ප්‍රාන්තය තුළ ශීක්‍රින් වෛරසයේ ව්‍යාප්ත වීමයි මේට හේතු වී ඇත්තේ. බලපත්‍රලාභීන් සඳහා පමණක් ප්‍රාන්ත අතර ගමනාගමනයට අවසර හිමිවනවා. ඇමරිකාවේ ප්‍රාන්ත 39කින් වාර්තාවන ආසාදිතයන් සංඛ්‍යාව දිනෙන් දින ඉහළ යන අතර ඒ වේගවත් කිරීමට නිදහස් දින සැමරුම්ද හේතු වනු ඇති බවට සෞඛ්‍යංශ බියපල කරනවා. ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් මුහුණු ආවරණ නොපැළඳීම ජනතාව මුහුණු ආවරණ ප්‍රතික්ෂේප කිරීමට හේතු වී ඇති බවයි ඔවුන් චෝදනා කරන්නේ. ජනතාවගේ නොසලකිලිමත් භාවය ආසාදිතයන් සංඛ්‍යාව ඉහළ යාමට ප්‍රධානම හේතු වී තිබෙනවා. වයමතික ස්පාඤ්ඤයේ ගැලිසියා නගරයේ යලි වසා දැමීමට බලධාරීන් කටයුතු කර තිබෙනවා. 70,000ක පමණ පිරිසක් වාසය කරන මෙම නගරයෙන් යලි කොවිඩ් ආසාදිතයන් හමුවීමයි නගරයේ වසා දැමීමට හේතු වී ඇත්තේ. රැකියාවල නිරතවන්නන් සඳහා පමණක් නගරයෙන් පිටවීමට අවසර ලැබෙනු ඇති. අද දින සිට පොදු ස්ථාන තුලදී මුහුණු ආවරණ පැළඳීම අනිවාර්ය කරමින් ඉරානයේ නීති පනවා තිබෙනවා. ඒ සඳහා ජනතාවකින් යහපත් ප්‍රතිචාර ලැබී ඇති බවයි වාර්තා වන්නේ. නව නීති පැනවීමෙන් පසු තෙහෙරාන් ජනතාවගෙන් 80%ක් පමණ මුහුණු ආවරණ පළඳින බව මාධ්‍ය වාර්තා කර සිටියා. එක්සත් ජාතික පක්ෂයේ අර්බුදය ඇතුළු තවත් කරුණු රැසක් පිළිබඳ මේ දිනවල දේශපාලන වේදිකාවේ සාකච්ඡා වෙනවා. පක්ෂ විපක්ෂ දේශපාලඥයන් දැක් වූ අදහස් 20/20 ජනමතයෙන්. අපේ රටේ 5,000-10,000 දීලා ආණ්ඩුව ෂේප් න්‍යායෙන් කටයුතු කරන්නට හදනවා. මධ්‍යම පන්තියෙන් පහළ සියලු දෙනාටම අපි ආර්ථිකයේ යථා තත්ත්වයට එනකන් මසකට 20,000 ගානේ ආධාර ලබා දෙන වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරනවා. මේ කොරෝනා වස්සේ අපි බොහොම අමාරුවෙන් රුපියල් 5,000 දෙනකොට මෙන්න කියපු 20,000 දෙන්න ඕනි කියලා මේ 5,000 දී ගන්නත් සල් ටික හොයාගත්තේ බොහොම අමාරුවෙන්. බලාපොරොත්තු වෙච්ච කරදරයක් නෙමෙයි මේක. එහෙමනම් හැම තිස්සෙම විපක්ෂයක් බලන්නේ මොකද්ද? කාගේ හරි කරපිටින් ගමන්නේ. කාගේ හරි මරණයක් කරපිටින් ගමන්නේ. අපට බලය දෙන්න පුළුවන් නම් කියලා තමයි හැමදාමත් විපක්ෂය හිතන්නේ. අපි මේ මැතිවරණේ ටිකක් අලිය පැත්තක තියලා මේ මැතිවරණේ ජයග්‍රහණය කළා. අපි ලෑස්ති මතක තියාගෙන සිරිකොත අල්ලන්නවත් ඒ දෙයකට නෙමෙයි අරලිය ගහ මන්දිරය අල්ලලා ඒ අරිය ගහ මන්දේ ලොකු පුටුවේ සජිත් ප්‍රේමදාස මහත්තයව වාඩි කරවන්න. එක්සත් ජාතික පක්ෂය UNP ඉතිහාසයේ ඉතාම දුර්වල තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ අය අද පිළි අරගෙන තියෙනවා සියලු එක්සත් ජාතික පක්ෂය සහ ජාතික සමග බලවේගයේ නායකයන් කුමන හේතුවක් නිසාවත් මේ මැතිවරණය උට ජයග්‍රහණය කරන්න බෑ. මේ රටේ ජනතාව දැනගන්න ඕනේ අද මේ රඩියට තියෙන එකම විපක්ෂය සමග ජන බලවේගය විතරයි. අලිය කියන්නේ අද පොහොට්ටුවේ නැට්ටක් විතරයි. අපි දන්නවා මේ රටේ පාලන බලය ගන්න පුළුවන් පක්ෂ තුනයි. ඒ කියන්නේ එක්සත් ජාතික පක්ෂය මෑතක පිපුණ පොහොට්ටුව සහ පැත්ත පළාතකින් නම් පොඩියෙන් කතා කරන ජනතා විද්‍යුත. මේ වෑර වෙඩින් ආයත
දවල් කාලේ හීන වැව්වත් වෙනින් දේවල් කරන්න බෑ. ඔයා අභියෝග කරන අම්මා ඉන්නවා. එවැනි කාලේ අඩියෙක්ගේ ඇඟ උඩ මැස්සෙක් කියලා හිටලා එවැනි අභියෝගයක් කරනවා වගේ දෙයක් තමයි. හැදෙලිවම එක්සත් ජාතික පාක්ෂිකව අපි ඔක්කොමලා ඉතින් ඒක නිසා අපිට මේ පොඩි පොඩි ප්‍රශ්න තියෙන්න පුළුවන් කවදා හරි දවසක අපි ඔක්කොම එකතු වෙන්න ඕනේ මීට වැඩි දේවල් ඉස්සර වෙලා තියෙනවා රවි කරුණානායක මැතිතුමා රාජාලියා පක්ෂයට ගිහිල්ලා හිටියේ හැබැයි පස්සේ එතුමා එක්සත් ජාතික පක්ෂයට එකතු වුණා ටෙලිෆෝන් එකයි අලියා ලකුණුයි දැන් දෙපැත්තට වෙලා කම්බා දිනවා ඒගොල්ලෝ යන යන තැන ගහ ගන්නවා රණ්ඩු වෙනවා මම දැක්ක ඊපේද කවුද මන් දන්නේ අපේක්ෂකවට ඌ කියලා පන්නලා තිබුණ කලවාන ප්‍රදේශේ අපි මේ මැතිවරණ ව්‍යාපාරේ පහදිනුම ජයග්‍රහණය කරනවා විශේෂ ජයග්‍රහණයක් ලැබුණා සජිත් ප්‍රේමදාස මේ දකින්නේ ඉටු නොවන හීනයක් විතරයි ප්‍රේමදාසට උත්තර දෙන්න රවි කරුණානා කියනවා රවි කරුණානායකට උත්තර දෙන්නේ සුජීව සේනසේ මේ දෙගොල්ලෝ අතර විශාල විවාදයක් ගහ ගැනීමක් තියෙද්දි රටේ ජනතාව සූදානම් නැහැ ඒගොල්ලොත් එක්ක ඡන්ද කරන්න දුජන පෙරමුණ නිර්මාණය වීමේ අදහසත් ඒ වගේම සමගි ජන බලවේගයෙන් නිර්මාණය වීමේ අදහසත් අතර පරස්පරය සමගි ජන බලවේගයට අවබෝධ කරගන්න බැරි වෙලා තියෙනවා පොදු ජන පෙරමුණ මේ රටේ පොදු ජනතාවගෙන් බිහිවෙච්ච පක්ෂයක් සමගි ජන බලවේගය සජිත් ප්‍රේමදාස මහත්තයාගේ නායකත්වය ආරක්ෂා කර ගැනීම සඳහා බිහිවෙච්ච පක්ෂයක් මේ වෙනකොට මහා විශාල ආන්දෝලනයක් තියෙනවා හැමෝම කතා කරේ ඇයි එක්සත් ජාතික පක්ෂය දෙකට වුණේ කියලා මේකට උත්තර දෙන්න ඕනේ මහා ගෙදරින් එළියට බහැලා ගියන ගිය එක්කෙනා තමයි උත්තර දෙන්න ඕනේ හැබැයි මම කියනවා දිවංගත ප්‍රේමදාස ජනාධිපතිතුමා කියන්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමා අහලකින්වත් කියන්න බෑ කියන එක මම මේ අවස්ථාවේ කියනවා එතුමා ජනතාවට අවංකම කටයුතු කරපු විදිය අද සජිත් ප්‍රේමදාස මැතිතුමා කරනවද කියන එක මම මේ අවස්ථාවේ අහනවා සජිත් මහත්තයා කිව්වා ජනාධිපති ලක්ෂ 15කට යා ජයග්‍රහණය කරනවා කියලා හැබැයි එතුමා කට ඇරපු ගමන් මම හිතන්නේ ඡන්ද කැඩෙන එක වෙන්නේ මොකද එතුමා කිව්වා නර ජනමුදාවක් තිබ්බම 1000කට වඩා තියන්න කියලා හැබැයි ජනමුදාවකට වඩා තිබ්බම මැතිවරණ කොමසාරිස් මැතිවරණේ ජයග්‍රහණය දෙනවා නම් ඒක පුළුවන් එතුමාට ජයග්‍රහණය තියා මම හිතනවා එක්සත් ජාතික පක්ෂය පරාජය වෙන අන්තම දරුණුම පරාජය සජිත් ප්‍රේමදාස මහත්තයාට සිද්ධ වෙනවා රනිල් වික්‍රමසිංහ මහත්තයා තාම නැගිටලා නැහැ එතුමා තාම ඉන්නේ අර සිහිනේ එතුමා ටු ගවන්න නැගිටිනවා මාතර බැලිලන් සාගලගේ ගෙදර ආයෙ නිදියන් නැගිටිනකොට එතුමා කුරුණෑගල ඉන්නවා ලේකම්තුමාත් එක්ක ඔය සාකච්ඡාවල් වලින් එනකොට එතුමාට සාමාන්‍ය බිම අඩිපොලේ ගහලා තේරෙන්නේ නැහැ කොයිද ඉන්නේ කියලා එතුමාට ඇත්තම කියනවා නම් මේ රටේ මිනිස්සු ප්‍රතික්ෂේප කරලා තින්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා ඊට පස්සේ එක්සත් ජාතික පක්ෂේ ප්‍රතිපත්ති දැන් මේ දෙක තේරෙන්නේ නැහැ කියලා එතුමාට තේරෙන්නේ නැහැ ජයන්ති වික්‍රමරත්න මන්ත්‍රීතුමා රට බෙදෙන ව්‍යවස්ථාව ගැන අපි පාර්ලිමේන්තුවේ ඔහුගත් බුද්ධිමත් කෙනෙක් සුමන්දිරන් මන්ත්‍රීතුමා එයත් ඉතා උගත් සහ ඉතාම බුද්ධිමත් නමුත් එයා තමයි රට පළාත් 9කට බෙදෙන ෆෙඩරල් ව්‍යවස්ථාව රට තුළ ගෙනාවේ ඒ වගේම තමයි හම්බන්තොට වරාය වික්‍රේත් උගත් බුද්ධිමත් අය එතකොට මහබෙන්කෝ කොල්ලකෑවේ උගත් බුද්ධිමත් අය රණවිරුවන් නොකල අපරාධ කළා කියලා ජිනීවා ගිහලා පිළිගත්තේ උගත් බුද්ධිමත් අය. ඒක නිසා මේ තොන්නේ අපි උගත් බුද්ධිමත් අය නෙමෙයි පාර්ලිමේන්තුවට ගෙනියන්න ඕනේ. උගත්කම සහ බුද්ධිමත්කම තියෙන රටට හිතයිති දේශහිතයිසී පුද්ගලයෝ තමයි අපි පාර්ලිමේන්තුවට පාවිච්චි කරන්න ඕනේ කියලා අපි කියා සිටිනවා. පල්ලෙවිල ප්‍රදේශයේ නිවසක සූක්ෂම ලෙස සංගවා තිබූ ගිනි අවිතොකයක් සුවා ගැනීමට පොලිසිය සමත් වුණා. බ්‍රසීලයේ නිෂ්පාදිත බෝර 12 වර්ගයේ තුවක්කුවක් ඊට යොදන පතුරම් 3ක් කඩු 2ක් මාරාන්තික ප්‍රහාර සඳහා යොදාගත හැකි යකඩ මුගුරක් මෙම අවි අතර තිබුණා. බස්නාහිර පළාත් බුද්ධ්‍යංශයට ලැබුණු තොරතුරක් මත පල්ලෙවිල පොලිසිය මෙම වැටලීම සිදු කළා. එහිදී සැකකරුවෙකු අත්අඩංගුවටගෙන ඇති අතර ඔහු අත්තනගල්ල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. සිද්ධිය සම්බන්ධයෙන් පල්ලෙවිල පොලිසිය වැඩිදුර විමර්ශන සිදු කරනවා. සමගින් ස්වාධීන රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. යලිත් හමුවෙමු රාත්‍රී 9:30ට. සුබ රාත්‍රියක්.